ඇඳුණු ඔයාගේ මොනවද නැති වෙලා තියෙන්නේ? ඔව් බං කාලා වන්නේ. මොනවද ඇත්තටම? අර මයි මල් අර මම මේ JBL එකේ මයික් ඇඳුණු ගෙඩිය මොර ගෙඩිය මේ මයික් එක උස්සලා. ඔව්. සියලු පුරුදුම කඩේ ගාව වෙච්ච මේ මාර්ග අනතුර මෙගොඩ ගණන් නෙවෙයි ඒකේ ඕන එකට සපෝට් කරනවා. සුරංජි සුරංජි ජාත්‍යන්තරයට යන්න හදන අයියෝ. කඩ කීතරන්නේ නෑ. මේ ඇඹිලිපිටිය මොර ගැටියේ මේ ලයිට් කඩුවක් කඩාගෙන ගිහිල්ලා මේ ලොරිය. කරන්ට් වයර් ඔක්කොම කඩන් ගිහිල්ලා. එතන ඉන්න වට්ටෝ. එල්ල එල්ල. ලයිට් කණුව මේ ලොරිය උඩ. බලන්න එපා. නෑ නෑ මං බැලුවා ඔක්කොම බයස් එකට හේතුව. ගිහිල්ලා. සර්. ඉතින් බලන්න වෙලා තියෙන හැටි බලන්නකෝ. කටපටාන් ගාලා සද්ද ඇහුණා ලයිට් එක උඩ. මං එහා පැත්තේ හිටිය අර ගැරේජ් එකේ. තියෙන දේම පොඩ් තියෙනවනේ. ඔය යනවන්ද? ඈ? ආ ඔයා හිරු නිවුස්ද? හිරුද ඔයා හිරුද? දැන් ගත්තාම අවුල් නෑ නේ බං. ඈ? අපි යනවා මොරකැඩියේ. මේක හිරුවකට යන්න පුළුවන් නේ. මොරකැඩියේ දෙදරා යමින් විදුලි කණුව බිම ලොරිය උඩ කියලා දායි උන්. ඔව්. ඇඹිලිපිටියම මේ මොකද්ද? කැලබි. අඳුරේ ඇඹිලිපිටියම අඳුරේ දමමින් මේ උන් නියම හෙඩින්න දාන්නේ. ඔව්.